සුබ දවසක් ඔබ සැම දෙනාට පුබුදු ඇන්තූරින් වෙතින් ගෙන එන අද දවසේ ඇග්ලොනිමා පැළ පැකේජ් එක තමයි මේ. මෙතන තියෙන්නේ ඇග්ලොනිමාම පැළ 15ක් වර්ග 15කින් පැළ 15ක්. මෙන්න මේ විදිහට තමයි පැළ ටික තියෙන්නේ. වර්ග 15ක් පැළ 15ක්. වටිනාම වර්ගයක් තියෙනවා මේ වටිනාම වර්ගයක්. කොළේ ෂයින් එක වගේ තියෙන ලස්සන වටිනා වර්ගයක්. මේකත් ඒ වගේ ගොඩක් වටිනාම වර්ගයක්. බලන්න පෙළ 15 මම එකින් එකට ඔයාලට මිලත් එක්ක සඳහන් කරන්නම්. මේ අංක 1 මෙන්න මේ ලොකු අඩි එකහමාරක් විතර ලොකු මේ ඇග්ලොනිමා ශාකය. අංක 1 රුපියල් 400යි. අංක 2 මෙන්න මේ ලොකු එකත් අඩියකට වැඩි ලොකු නිරෝගීම ශාකයක්. අංක 2 400යි. අංක 3 ඒකත් ගොඩක් ලොකු ශාකයක්. අංක 3 මේ වර්ගයේ කොළ ගොඩක් තියෙනවා 400යි. අංක 4 මෙන්න මේ වර්ගයේ ඒකත් අඩියකට වැඩි ලොකු ගහක්. අංක 4 400යි. අංක 5 මෙන්න මේ ඇග්ලොනිමා වර්ගයේ අංක 5 350යි. අංක 6 මෙන්න මේ වර්ගයේ අංක 6 350යි. අංක 7 මෙන්න මේ වර්ගයේ ඇග්ලොනිමා ශාකය. අංක 7 350යි. අංක 8 මෙන්න මේ වර්ගයේ වටිනාම වර්ගයක් මේක. කොළ දිලිසෙන ලස්සනම වර්ගයක්. අංක 8 600යි. මෙන්න මේ වර්ගයේ. අංක 9 මෙන්න මේ වර්ගයේ. අංක 9 250යි. අංක 9 අංක 8 වර්ග දෙකක්. මේක ගොඩක් වටින වර්ගයක්. අංක 10 මෙන්න මේ වර්ගයේ පැළ දෙකක් තියෙන්නේ. එක 400යි. අංක 11 මෙන්න මේ වර්ගයේ අංක 11 දැල්ලක් තියෙන නිරෝගී ශාකයක් දැල්ලක් එනවා අලුත් දැල්ලක්. අංක 11 600යි. අංක 12 මෙන්න මේ වර්ගයේ ඇග්ලොනිමා ශාකය අංක 12 300යි. අංක 13 මෙන්න මේ වර්ගයේ ඒකේ පැළ තුනක් මේ තියෙන්නේ කපපු ගහක පැළ තුනක් දාලා තියෙන්නේ පැළ තුනම 400යි. අංක 14 මෙන්න මේ නිරෝගී ඇග්ලොනිමා ශාකයේ පත්‍ර යට රෝස පාට අංක 14 450යි. අංක 15 මෙන්න මේ වර්ගයේ ගොඩක් නිරෝගී අලුතෙන් ආපු වර්ගයක් මේක. ලස්සනම ශාකයක්. අංක 15 800යි කපා ගන්න පුළුවන්. හොඳට කට් මුල් තියෙන කපා ගන්න පුළුවන් ලොකු ශාකයක්. මෙන්න මේ ශාක 15 තමයි අද තියෙන්නේ. ඔයාලට ඕන ශාක තියෙනවා නම් මගේ WhatsApp අංකෙට මැසේජ් එකක් තියන්න.